මම දැන් මේක ඔන් කරාම ඉන්නවනේ හොඳ ක්ලිප්ස් ටික ගන්න බලමු එල බලමු මාස ගානක් ප්ලෑන් කරලා අම්මල තාත්තලත් එක්කයි යාළුවොත් එක්කයි එකතු වෙලා ට්‍රිප් එකක් යන්න දාගත්ත දවසේ උදේ පාන්දර හොඳටම වහින්න ගත්තා. කොච්චර වැස්සත් මේ ගමන අපිට හරිම විශේෂයි. පිටරට ජීවත් වෙන අපිට අම්මල තාත්තලත් එක්ක ට්‍රිප් යන්න හම්බෙන්නේ හරිම අඩු වෙන්නේ. ඔන්න අපේ ට්‍රිප් එක වැස්ස තමයි පටන් ගන්න උනේ. වැස්ස පටන් ගන්න ට්‍රිප් එක. වැස්සේ ට්‍රිප් එක දවස් ටිකම දිගටම වහිනවා කියලා තමයි කියන්නේ. වැස්ස කියලා බැලුවේ නෑ. ඉතින් අපි ප්ලෑන් කරන් ආපු විදිහට සේරම ටික කරන්න තමයි යන්නේ. ශ්‍රයින්ස් පොඩිව ගොඩක්. බා ශ්‍රී ලංකන් එක තියනවාද කියලා? අවලේඩියෝ මඩු. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ සිඩ්නි වල ඉන්න ගොඩක් කතෝලික අය යන්න කැමති Shrine of Our Lady of Mercy කියන පල්ලියට. යම්කෝ අපිත් එක්ක මේක ඇතුළේ මොන වගේද කියලා බලන්න. ඉතින් මන් දන්න විදිහට ගොඩාක් දෙනා මේ පල්ලියට ඇවිල්ලා මේ විදිහට ඉටිපන්දම පත්තු කරලා මරියතුමීට යාඥා කරනවා ඒගොල්ලන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරලා දෙන්න කියලා. ඒ වගේම ඒගොල්ලන්ගේ ඉෂ්ට වුණු දේවල් වලට ස්තුති කරලා. මේ පල්ලිය දැක්කම ඔයාලට ලංකාවේ මොකක් හරි පල්ලියක් මතක් වෙනවද? ලංකාවේ පල්ලියකට වඩා වෙනස් නේද? බිත්ති එහෙම ගඩොල් වලින් බැඳලා තියෙන්නේ. හැබැයි හරිම සංසුන් හිත නිවෙන එන්වයරන්මන්ට් එකක් තමයි පල්ලිය ඇතුලේ තියෙන්නේ. අපි දැන් ඊළඟට මොකද කරන්නේ? ඊළඟට අපි මෙතන තියෙන පොඩි ලංකාවේ ශ්‍රයින් එකක් මඩු ශ්‍රයින් එක ඒක බලලා අපි යන් කොහේ හරි ෂේඩ් එකකට මොකද බහිනෝ. 5mm ට්‍රේන් කියලා තිබුණාට දවසේම මේ වගේ තමයි වහින්නේ. කුඩුපොද වැස්සක් වැටෙනවා දිගටම. තියෙන්නේ මඩු පල්ලියේ පොඩි මිනි වර්ෂන් එකක් නේද ඒක? ලංකාවේ මඩුමෑණියන්ට කැප කරලා තියෙන මේ පුංචි චැපල් එක සිඩ්නි වල ඉන්න සිංහල දෙමළ කතෝලික කට්ටිය මඩු මංගල්‍ය සමරන්න එකතු වෙන තැන. ලංකාවේ කතෝලික අය වගේම ලෝකෙ පුරාම මරියතුමීට ආඥා කරන කතෝලික කට්ටිය මේ ඉඩම පුරා පොඩි පොඩි චැපල්ස් හදලා තියෙනවා. ඉතින් මෙතනට එන ඕන එක්කෙනෙක්ට හරිම නිස්කලංකව තමන්ගේ ආගමික කටයුතු කරගන්න පුළුවන්. කිසි කෙනෙකුට ඕනක් නෑ මේ තමුන්ගේ පුරාජීවීව පෙන්නන්න ගේට්ටු වලින් නේද? ඔක්කොන්ටම සල්ලි තියෙන ඇති ඒක. මේ පැත්තේ නෑ මොනවා. මේක තුප්ප මේක පොසර දුප්පතුන් නැති ලෝකයක් මේක වැඩි දින එක දානමානයක් කරගන්න විදියක්. ඒ කියන්නේ ස්වර්ග රාජ්‍යයට යන විදියක් බොහොම අමාරුයි මේ. ස්වර්ග රාජ්‍යයේ ඉන්නේ. ස්වර්ග රාජ්‍යයට යන්න ඕන නම් ඉන්න ලංකාවට. හරි ඉන්දියාව. මේක තමයි ස්වර්ග රාජ්‍ය. දැන් අපි මේ ඇවිත් තියෙන්නේ බෝරල් කියන ටවුන් එකේ තියෙන අවුරුදු 100කට වඩා පරණ මල්වත්තකට. කොච්චර වැස්සත් අපි මෙතනට එද්දී නම් වැස්ස හොඳටම පායලා තිබුණේ. ඉතින් අපි කට්ටියට හිතේ හැටියට මල් බලන්න පුළුවන් වුණා. යන්කෝ අපිත් එක්ක මේකේ ලස්සන බලන්න.
එකක් වෙන්න කලින් අවුරුදු ගානකට ඉස්සෙල්ලා මෙතන මාකට් එකක් තමයි තිබිලා තියෙන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ ඒක හදලා තියෙනවා හැමෝටම ඇවිල්ලා එන්ජොයි කරන්න පුළුවන් ෆ්‍රී මල් වත්තක් විදිහට. මේක දැක්කම මට ලංකාවේ හග්ගල මල් වත්ත තමයි මතක් වුනේ. පවුලේ කට්ටියත් එක්ක ඇවිල්ලා පික්නික් එකක් කරන්න එහෙම මෙතන නම් හරිම අපූර්වයි. පොඩි කට්ටියක සෙල්ලම් කරන්නත් හොඳට ඉඩ තියෙනවා. ටියුලිප් මල් පිපෙන කාලෙට මේ මල් පාත්තිය ඔක්කොම එයාලා ටියුලිප් මල් වලින් පුරවනවා. ඔයා ටියුලිප් මල් බලන්න ආසයි නම් channel එකේ වීඩියෝ එකක් තියෙනවා අපි ටියුලිප් මල් වත්තා බලන්න ගියප එක ගැන. මොකද හිතන්නේ මල් දැකලා? වැඩක් නෑ ඉතින් කියලා මේක ඇස් දෙකෙන් බලලා යන්න ඕනේ ඉතින්. අරන් යන්න නන්නේ. කඩ දාගෙන යන මල් පොකුර. පාත්තියක් හරි ගෙනියන්නේ නැහැ නේද? There's money in there. Money? Money? It's free. Like a wishing well එකක් වගේ එකද දාලා. I can't see any money. Can you get them? Coins. 6 coins. Oh my ගන්න. so many coins. Oh. උදේ චර්ච් එකයි මල්වත්තයි බලලා ඔන්න අපි දැන් අපි නතර වෙන තැනට ආවා. මේක හරිම අපූර්ව පරිසරයක හදලා තිබ්බ වෙනස් විදිහ ගෙයක්. දැන් අපි යතුර අරගෙන ඇතුළට ගිහින් බලමුකෝ මේක මොන වගේද කියලා. අපේ පුතාට ඔයගොල්ලන්ට හවුස් ටුවර් එකක් දෙන්න ඕනේ කියලා කිව්වා. ඔන්න බලන්නකෝ එයාගේ හවුස් ටුවර් එක කොහොමද කියලා. Living area එක. එතන TV එකක් තියෙනවා. දැන් යන් කිචන් එකට මෙතන ඉලෙක්ට්‍රික් ස්ටෝව් එකක් තියෙනවා, කොෆි මැෂින් එකක් තියෙනවා, කෙටල් එකක් තියෙනවා, මයික්‍රෝවේව් එක තියෙනවා, ඊට පස්සේ ෆ්‍රිජ් එක තියෙනවා. මෙතන තියෙන ඩිෂ් වොෂර් එකයි, මෙතන ඩයිනින් රූම් එකක් තියෙනවා, ඊට පස්සේ චෙස්ට් ෆ්‍රීසර් එකක් තියෙනවා මෙතන. මේක තමයි අප්ස්ටේර්ස් රූම් එක. මෙතන තියෙනවා එක මාස්ටර් බෙඩ්රූම් එකක්. Wow, ඒක ලස්සන view එකක් තියෙනවා. හරියට nice view එකක්. And there's a nice mirror. And cutie wardrobe එකක් වගේ. Oh, look at that. Again, full of okay. Next room එක light එක දාගෙන යන කළුව. bathroom එකක් තියෙනවා. Bathroom එක. With the tub and the sink. I have a bath upstairs. මෙතන bathroom එකක් තියෙනවා. Look at Apple TV. මේ TV එකකුත් තියෙනවා මෙතන. Light එකක්ද? TV එකක් තියෙනවා. මේක අනිත් bedroom එක. කවුද ගන්නේ? Australia versus India. Highlights. උදේ ඉඳන් ඇවිදලා කට්ටියම දැන් මහන්සියෙනුයි බඩගින්නෙනුයි තමයි ඉන්නේ. ඉතින් අපි කට්ටියම එකතු වෙලා ඉක්මනට හදාගන්න පුළුවන් සලාඩ් එකකුයි චිකන් බිරියානි එකකුයි හදාගත්තා. ඉතින් මේ බිරියානි එක නම් හරිම රසට ආවා. ඔක්කොමලා හොඳට මහන්සි වෙලා හිටපු නිසා මේක ඉක්මනටම කාලා ඉවර කරා. ඔන්න ඉතින් මේ ලුයිගේ කෑම එක හදනකම් එයා හරිම patiently වාඩි වෙලා බලාගෙන ඉන්නවා. ඉතින් ඔන්න කාලා ඉවර වෙලා අපි කට්ටියම එකතු වෙලා ඉක්මනට කුස්සියත් අස් කරලා අපේ පළවෙනි දවසේ ඉවර කරා. ඔන්න ඉතින් ඊළඟ දවසේ උදේ මේ වගේ අහස පැහැදිලිව තිබුණාට මේ ට්‍රිප් එකේ තිබ්බ හොඳම දේ තමයි අපි එළියට බහලා කොහේ හරි බලන්න යද්දි තමයි වැස්සෙන්නේ. අපි ආගේ ඇතුළට ආව වැස්ස ලස්සනට පායනවා. බලන්නකෝ අපි උදේ දාපු බ්‍රෙක්ෆාස්ට් ටේබල් එකේ ලස්සන මේක නම් ඉක්මනටම ඉවර වුණා. පොඩි කට්ටිය හරිම ආසාවෙන් කෑවා. පියෝනේ එළියට ආපු ගමන්ම දැක්ක මේ ට්‍රේන් එක. මේ වගේ කෝච්චි යන්නේ සිඩ්නි මෙල්බර්න් වගේ ස්ටේට්ස් අතර තමයි.
ඉස්සරහට ඔගොල්ලෝ තව කෝච්චියක් දැකි. ඒක මේකට වඩා ගොඩාක් වෙනස්. බලන්නකො දිගටම. අපි ලොකු කැලෑවක් මැද්දෙන් බෙල්ම ෆෝල්ස් හොඳටම වැස්සා. මෙතන බහලා අපිට යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. බලමු මොකද වෙන්නේ කියලා. යන ගමනේදී අපි ගිය පාර උඩින් වතුර දාලා තිබුණා. ඉතින් පුතයි මාමයි දෙන්න මේක උඩින් ඇවිදන් යන්න වුණා. බලන්නකෝ අපේ ගමන. වතුර ගහන් ගියොත් ඉතින් that's Going in on my car. huh? Bye. If I die, that's the end. Wow, look at that. Over. A video clip එකක් ගන්න මිලින දුක. Okay. Ang sapa dek water pila dah. Okay. Let's go. Dah mau kudu beni kita. I'm squeezing my socks up. Aduh water kita sapa dek kita mau aku. Squeezing your socks with a big deal. අපි දැන් ඉන්නේ ලොකු රේන් එකක් මැද. Just checking the rain. ලොකු රේන් එකක් මැද ඉන්නේ. මොස්වෙල් here. Robertson here. We are here somewhere. We're in the middle of අපි a big මෙතෙන්ට ආවමත් හොඳටම වැස්සා. ඉතින් අපි ටිකක් වෙලා බලන් හිටියා වැස්ස අඩු කරයිද කියලා. හැබැයි ඉතින් එහෙම වුණ නැති නිසා අපි වැස්සෙම යන්න හිතාගත්තා. දැන් අපි වැස්සෙම යන්නේ බෙල්මෝ ෆෝල්ස් බලන්න. ඔකමලා රෙඩි යන්න? වැස්සෙම යන්න? ඕකේ. අපි දැන් මේ මහ වැස්සම බලන්න යන්නේ මෝටර් නැෂනල් පාර්ක් එකේ තියෙන බෙල්ම ෆෝල්ස් කියන ලස්සන දියාල. අර water ඇවිදන් ගියගේ තමයි experience. මේ දියාල මීටර් 100කටත් වඩා උසයි. කොටස් දෙකකට තමයි මේකේ වතුර කඩා හැදෙන්නේ. ඉතින් මේ මීදුමයි වැස්සයි එක්ක මෙතන පරිසරය හරිම අපූර්වට අපිට බලන්න පුළුවන්. ඉතින් කොච්චර වැස්සේ තෙමුණත් මම හිතන්නේ මේක අපි බලන්න ආවේ නැත්තම් ඒක හරිම අපරාධයක් කියලා. අර අපි දෙන්න ඉස්සෙල්ලා ක්‍රොස් කරේ යතන ඇවිදගෙන වතුර උඩින් ඒ අර වෝටර්ෆෝල් එක උඩ. We walked on that. Wow, that's cool. Where? අපි දැන් ඇවිදගෙන ගියේ. වැස්ස ටිකක් අඩු කරලා මේ මොස්වෙල් ටවුන් එක මැද්දෙන් යද්දී හැම දෙයක්ම හරිම වෙනස් විදිහට තමයි අපිට පේන්නේ. වහින වෙලාවටයි පායන වෙලාවටයි වෙනස්ම පරිසර දෙකක්. ආපහු එන ගමන් අපි රැයට කෑම ටිකක් ගන්න ඇල්ඩි එකට ගියා. මේ දවස්වල ඇල්ඩි එකේ ස්ට්‍රෝබෙරිස්ුයි ප්ලම්ස්ුයි ගාන ටිකක් අඩුයි. අපි ඉතින් ඒවා ටිකකුත් ගත්තා. බඩු ටිකත් අරගෙන ඊළඟට යනවා ලස්සන ලුක්අවුට් එකක් බලන්න. යන්කෝ බලන්න ඒක මොන වගේද කියලා. අපි හෙලක් බලන්න දෙන්න. මේ හරි මාලා ලස්සනයි නේ? මේ ටිකේ මේ බෝල කියන්ට
තාත්ත කියනවා මේ හරිය තියෙන ගෙවලකෝ මාලිගාව කියලා. හැබැයි ගේට්ටු නැහැල්ලු. කියන්නේ හැමෝම රීච්ලු. හැමෝම රිච් තමයි කවුරුත් තොරකම් කරන්නේ. මම දැන් මේක ඔන් කරන්න ඉන්නවනේ හොඳ මින් ලංකාව වගේ හූරලා තියෙනවා මෙයාලා. නම ලියලා. අපිට ලියමු නමක් හට් එකක්. Winjakabi River, Vladimir Oval, Birdie, Bundanoon, Moss Vale, Goulburn, Mount Jinjinbullen, Again. Main Can you repeat that one? Railway, The Mount one? Can you repeat that? Oxley Hill, Can you repeat Kima that one? Highway, Sydney to Melbourne, Birmingham and Carliglia, whatever that is. Can you repeat this one? Mount what? Mount Gingervine. Jinjin Bullen. Jinjin Bullen. Hello boys. මේ trip එක ඇවිල්ලා on the go අපි Google එකෙන් බලලා කොලකින් බලලා අපි යන්නේ දැන්. Google බලලා යන්නේ. ලුකවුට් එක බලලා අපි එහෙමම අපේ ඇකමඩේෂන් එකට ගියා. දැන් අපි යන්නේ නයිස් වෝක් එකක්. යන්න කලින් අපි බැලුවා මේ රඩා එක වහිනවද කියලා. අපිට බලන්න පුළුවන් දැන් වහිනවද තාම ඇස්ස මේ පැත්තට ආවේ නැද්ද? ඒ ටික අපිට මේකෙන් බලන්න පුළුවන්. අපි ඉන්නේ මෙන්න මෙතන. මේ හරියට තාම වැස්ස ඇවිල්ලා නැහැ. ඉතින් අපිට ගියයි. අසක් පොඩක් බලන්න. දැන් අපේ group එකේ කට්ටිය ටික අඩු වෙලා කීප දෙනා ඉන්නේ අද. එක කායකේ කට්ටිය ආවේ. අපි දැන් යන්නේ කොහෙද? අපි යන්නේ වෝටර්ෆෝල් එක දෙපැත්තේ තියෙන පොඩි වෝක් එකක් දාන්න. වෝටර්ෆෝල් එක අයිනෙන් යන්න තියෙන්නේ. අපි ගත්තා වෝකි ටෝකීස් දෙකක් ගත්තා. ගෲප්ස් දෙකක් යන හින්දා එක ගෲප් එකකට ඒක දෙනවා. අනිත් ගෲප් එක මේ හරියේ රිසෙප්ෂන් එක මදි. මොබයිල් ෆෝන්ස්. කොච්චර වෙලාද යන්නේ? පැය දෙක වෝක්. දෙකක්. අද අපි ඇවිල්ලා තියෙන්නේ ෆිට්ස්රොයි වෝටර්ෆෝල් එක ගාවට. මේක වටේටම වෝකින් ට්‍රැක්ස් කීපයක් තියෙනවා. ඉතින් අපි කට්ටිය මේක වටේ ඇවිදලා බලන්න තමයි යන්නේ අද මේ හරිය පරිසරය මොන වගේද කියලා. අද හරිම ඝන මිදුමක් තියෙනවා. දියැල ළඟට ගිහලා බලමුකෝ අපිට දියැල පෙනේද කියලාද? මට මෙතන දැක්ක ගමම මතක් වුණේ ලංකාවේ හෝටන් ප්ලේන්ස්. බලන්නකෝ මේ මිදුමේ ඝනකම. අන්න ඇත දියැල්ල පේනවා ටිකක්. මේ අපි දකින උස ගහට කියන්නේ සිඩ්නි පෙපර්මින්ට්. එක්කෝ ගහක් ඒක ඇත්තටම. ඒක මේ යුකැලිප්ටස් වර්ගයක්. ඔස්ට්‍රේලියාවේ තියෙනවා යුකැලිප්ටස් වර්ග 200කට වඩා තියෙනවා. එක එක යුකැලිප්ටස් වර්ග. මේ ඒවා තියෙන කැලයක් මැදින් තමයි යන්නේ. වෝටර්ෆෝල් එක තියෙන්නේ මේ පැත්තේ left hand side එකේ.
මේ අපිට පේන්නේ බැංක්සියා වර්ග ගොඩක් තියෙන ඕස්ට්‍රේලියාවේ. බැංක්සියා කියන ගහට නම දීලා තියෙන්නේ ඕස්ට්‍රේලියාවට ආපු යුරෝපීය ජාතිකයා පළවෙනි එක්කෙනා කවුද ජියොන්? කැප්ටන් කුක්. කැප්ටන් කුක් එද්දි කැප්ටන් කුක්ගේ ආවා ෂිප් එකේ කවුද ආවේ? බොටනිස්ට්. ඒ බොටනිස්ට් තමයි මේ බැංක්සියා වලට නම් දීලා තියෙන්නේ. මේක ඇවිල්ලා බැංක්සියා සැරේට මම ඒකේ කොලයක් පෙන්නන්නම්. ඒක ඒ කොලේ තියෙනවා දැති මේ තියෙන බලන්න අපි කොලයක් අරගෙන. මේ තියෙන කොලයක්. මේක පේනවනේ සැරේටඩ්. ඒකේ දැති තියෙනවා මේකත් එක බැංක්සියා වර්ගයක් නේ. මේක එනවා ලස්සන මල්. හරිම ලස්සනයි මේ කාලේ මල් නැහැ. ඒ නිසා අපිට මල් බලන්න බෑ. මම මල් වල ෆොටෝ එකක් දාන්නම්. ඔයගලන්ට බලන්න. මේ පැත්තේ ඔක්කොම මේ හෙල තියෙනවා. මේ පැත්තේ වොටර්ෆෝල් එක තියෙනවා. ජීන් වොටර්ෆෝල් එක පේනවද? වොටර්ෆෝල් එකේ සද්ද එනවනේ. මෙතන ගහලා තියෙන ඇත්තටම හරි ඉම්පෝටන්ට් දෙයක් මේ ඉස්සර ගන්ඩන් කරා කියන ඇබොරිජිනල් අය මේ ඉවුර දිගේ වාඩි වෙලා ඉඳලා ඒගොල්ලන්ගේ ඩ්‍රීම් ටයිම් ස්ටෝරීස් ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ජීවිතය සම්බන්ධව මේ පරිසරය සම්බන්ධව ෂෙයා කරගත්තු නොලෙජ් එක ගැන තමයි මේ ඩ්‍රීම් ටයිම් ස්ටෝරීස් ඒගොල්ලන්ගේ ඊළඟ ජෙනරේෂන් එකට කියලා තියෙන්නේ. ඒ ගැන තමයි විස්තරයක් තියෙන්නේ. ඒක ඕස්ට්‍රේලියාවේ ගොඩාක් තැන්වල ගංගා ඇලදොල යාලි තියෙන තැන්වල ඒගොල්ලෝ එකතු වෙලා එහෙම කතා කරපු බවට විස්තර තියෙනවා මේ ණයට බලන්න පුළුවන්. ඩ්‍රීම් ටයිම් ස්ටෝරීස් කියලා තමයි ඒවට කියන්නේ. දස් 800 ගණන් වල මුල් කාලේ මේ හරිය යුරෝපීය ජාතිකයෝ ඇග්‍රිකල්චරල් වැඩ කරන්න පටන් ගන්න තියෙනවා. ඉතින් ඒකට එයාලා මේ හරිය හිටපු ඇබෝරිජිනල් මිනිස්සුන්ව අයින් කරලා තියෙනවා. ඉතින් මෙතන අවුරුදු ගාණක් ජීවත් වෙච්ච ඒ ආදිවාසීන්ට ඒගොල්ලන්ගේ හුරුපුරුදු පරිසරයෙන් ඒගොල්ලන්ගේ පවුල් වල කට්ටියකින් ඈත් වෙලා වෙන් වෙන්න උනාලු. ඒ ගැන තමයි එතන ලියලා තිබුණේ. අනිත් පැත්තට ගියා නේ වොටර්ෆෝල් එක? අනිත් පැත්තට ගියා නේ වොටර්ෆෝල් එක? මෙතනින් මේ පුංචි දියපාරක් වගේ ගලන්නේ මෙතනින් පහළට වැටෙන තවත් උස වොටර්ෆෝල් එකක්. ඒක පටන් ගන්නෙ මෙන්න මේ විදිහට තමයි. අපි දැන් අපහු යන්නේ මොනිගේ පේනවද? morning එකන. thunderstorm morning. Yeah, thunderstorm morning. Australia. Nino, it's on the way. හොඳයි ඒක බොන් කරන එකත්. දැන් වැස්ස එන නිසා පික්මන්ට් යනවා. දැන් ෆෝකාස්ට් එක වෙනස් වුණා. ලොකු thunderstorm එකක් එනවා කියලා තියෙනවා අපිට තව පැය භාගයක් විතර වෝක් එකක්. පික්මන්ට් යනවා. කැලේමැදි මොකක්ද එනවා හැමෝම. ලොකු thunderstorm එකක් එනවා කියව නිසා කට්ටිය ආපහු හැදලා යන්න පටන් ගත්තා. ඉතින් මේ ආදමාගදී ඔයාලට පේනවද අපි කලින් එද්දි තරම් ලොකු නිදුමක් වටේ නැහැ කියලා. ඒ නිසා අපිට කලින් නොදකපු දේවල් දැන් ආයෙ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසාත් ගමන චුට්ටක් විතර හිමින් තමයි අපි ගියේ. නැවතිලා අපි කලින් නොදැක්ක දේවලුත් ආයෙ බලාගෙන.
ඔයාලා මගේ කලින් බ්ලොග්ස් බලලා තියෙනවා නම් දැකලා ඇතිනේ නැෂනල් පාර්ක්ස් වල තියෙන විසිටර් සෙන්ටර්ස් වල මේ වගේ ලස්සන දේවල් ගොඩක් තියෙනවා. යංකෝ බලන්න මාත් එක්ක මෙතන මොනවද තියෙන්නේ කියලා. next time ගමු ඒකට. How much is this umbrella? $50. $44. The national park company needs money. We're going to the car. I like the fall. I like doing the walk. The walk was pretty good. මෙන්න මෙතනදී අපිට දැනගන්න හම්බුණා ඔස්ට්‍රේලියාවේ මේ ගස්වැල් වලට ගොඩාක් ආදරය කරපු ඒව ගැන ගොඩාක් ආසාවෙන් තනියම ඉගෙන ගත්තු ජැනට් කෝෂ් කියන බොටැනිස්ට් ගැන. ඉතින් මේ ජැනට් කෝෂ් මේ කැලෑවල ඇවිදලා විවිධ ජාතිවල ශාකවල කොටස් එකතු කරලා ඒව හැම දෙයක්ම ඩොකියුමන්ට් කරලා තියලා තියෙනවා. ඉතින් එයාගේ වැඩ නිසා ගොඩාක් ඔස්ට්‍රේලියාවට ආවේනික ශාකවල විස්තර රෙකෝඩ් වෙලා තියෙනවා. ඉතින් එයාට උපහාරයක් විදිහට එයාගේ වැඩ ඔක්කොම එකතු කරලා වොලොංගොන් යුනිවර්සිටි එකේ ජැනට් කෝෂ් හර්බේරියම් එක හදලා තියෙනවා. ඉතින් අද තමයි අපේ ට්‍රිප් එකේ අන්තිම දවස. දැන් එන්නේකෝ අපිත් එක්ක බඩු ටික පැක් කරගන්න ආයි කාර් එකට. ටිකක් අමාරු වැඩක් වුණා ඒක අපිට. Last day of the trip, we are returning back home. Time to pack. Time to pack the car. ඉතින් මේ ගමනේ අම්මයි තාත්තයි දාපු නිසා වාහනේ හොඳටම පිරීලා. ඉතින් අපිට ලොකු බෑග් වල බඩු දාගන්න බැරි වෙච්ච නිසා පොඩි පැකින් කියුබ්ස් වලයි පොඩි බෑග් වලයි තමයි ඔක්කොම දාගත්තේ. එතකොට රූෆ් රැක් එකේ ලේසියෙන් පැක් කරගන්න පුළුවන් නේ. අපි හිටපු ෆාම් හවුස් එක පිටිපස්සේ මෙන්න මේ විදිහට රේල්වේ ට්‍රැක් එකක් තිබුණා. ඉතින් ගේ ඇතුලේ ඉඳලාම මේ වගේ කෝච්චි යනවා බලන්න පුළුවන් වෙච්ච එක හරිම වෙනස් අත්දැකීමක් වුණා හැමෝටම. කලින් මේ ගෙදර ඉස්සරහ කට්ටියම එකතු වෙලා ලස්සන ෆොටෝ එකකුත් ගත්තා අපේ මතක සටහන් වෙනුවෙන්. ගමන තව ඉවර නැහැ. අපි දැන් බලන්න යන්නේ හරිම අපූර්ව නිර්මාණාත්මක පරිසරයට ආදරය කරන පුද්ගලයෝ දෙන්නෙක් විසින් තනියම හදපු ගාඩන් එකක් බලන්න. අපි අද උදේ ඇවිල්ලා තියෙන මෙන්න මේ රෙඩ් කව් ෆාම් එක බලන්න. ලස්සන පුංචි ගාඩන් එකක්. ගිහින් බලමු මොනවා වගේද කියලා. හරිම ලස්සනයිනේ. අර පරණ ස්ටයිල් එකකට හදලා තියෙන්නේ. ඉස්සර කාලේ වගේ ගාඩන් එක.
මේ පාක් එක ඇතුලේ තියෙන චූටි චැපල් එකක් අපි ඒක ඇතුලට ඇවිල්ලා බලමු අනිත් පැත්තට කොහොමද කියන්නේ. අර හලන ඉංග්‍රීසි කාර්සල් වල මූවීස් වල පෙන්නන ඉංග්‍රීසි ඩ්‍රාමා වල ගාර්ඩන්ස් අනේ වගේ. මොකද හිතෙන්නේ පාක් එක ගැන? මම ලස්සනයි කෝ. මාර ග්‍රීන්. එහෙම තරම් මම දැකලම නෑ. Come. Christmas beetle. කො ක්‍රිස්මස් බෙල් Christmas beetle. බලන්න. මේන ක්‍රිස්මස් බෙල්. ඔස්ට්‍රේලියාවටම ආවෙන එක නත්තල් කාලෙට විතරක් දකින්න හම්බෙන අපුරු සතෙක් තමයි මේ ක්‍රිස්මස් බීටල් කියන්නේ. මොකද්ද මේ කැලේට කියන්නේ? Orchard garden. පොඩි අපල් ගස් ටිකක් තියෙනවා. වාව් ඒකද. කවුරුත් කඩන්නේ නැහැ නේ? කවුරුත් කඩන්නේ නැහැ බිමට වැටලා යනවා. Green එක. Yo bem දාපු එක මම කාවේ. So sweet. Plums. Wow. මේක හරි ලස්සනයි නේ. මේකට කියන්නේ weeping willow. මේක මේ ඔස්ට්‍රේලියන් ගහක් නෙමෙයි. මේක යුරෝපියන්ස්ලා ඔස්ට්‍රේලියාවට ඉන්ට්‍රොඩියුස් කරලා දීපු ගහක්. ඒක ගොඩක් වතුර අයින් වල මෙහෙම. වතුර අයින් වල වවලා තියෙනවා යුරෝපියන් කන්ට්‍රීස් වල වගේ පේන්නේ උනාට මේක මෙහාට සුදුසු ගහක් නෙමෙයි හැබැයි හරි ලස්සනයි නේ. හොඳට කොළ පාට තියෙනවා. ලස්සනට වැටෙනවා. අපි හැමෝගෙම ජීවිතවලට ලස්සන වසන්ත කාලේ වගේම මහා වැහිකුණාටු තියෙන දවසුත් උදා වෙනවා. ඒ හැම කාලයක්ම උපේක්ෂාවෙන් දරාගන්න පුළුවන්කම තමයි අපිට තියෙන්න ඕනේ. එහෙම වුණොතින් විතරයි අපේ ජීවිතයට සාර්ථකව මුහුණ දෙන්න අපි ශක්තිමත් වෙන්නේ. දුෂ්කර කාලවලදී ඔයාවට ඉන්න හැමෝම කඩා වැටිලා හිටියත් අසුභවාදී දේවල් කිව්වත් ඔයා පුරුදු වෙන්න සුභවාදීව හිතන්න. ඉවසලා බැරිම තැන තමයි ඉවසන්න ඕනෙම තැන. ඔයාගේ හීන හැබෑ වෙන්න නම් ඒ ඉවසීම ඕනෙමයි. මේ ලෝකේ සදාකාලිකයි කියලා කිසිම දෙයක් නෑ. ඒ නිසා ජීවිතේට එන වැහිකුණාටු දවසන తాවකාලිකයි. ඒක තේරුම් ගන්නවා නම් ඔයාට පුළුවන් අනිත් හැමෝම අතරේ විශිෂ්ටයෙක් වෙන්න. ඉතින් ඔයාලා දැක්කනේ මහවැහි කුණාටුවක් මැද්දෙන් පටන් ගත්ත අපේ මේ ගමනේ අපි ලස්සන මතක විතරමයි එකතු කරගත්තේ. ජීවිතයේ අසීරු කාලවලදී සුභවාදීව ඉන්න. එතකොට මේ වගේ ලස්සන වසන්ත කාලයක් ආවම ඔයාටත් පුළුවන් සතුටෙන් hina වෙලා ජීවිතය විඳින්න. ඔයා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවට ගොඩක් ස්තුතියි. බලන්නකෝ මේ වීඩියෝ එකටත් කැමති වෙයිද කියලා අපි ගිය පරිසරයත් එක්ක බැඳිච්ච තවත් ලස්සන ගමනක්.